බෝධ දර්ශන සියලු දෙනාටම මම අද මේ වීඩියෝ කරන්නේ මෙන්න මේ එක ගැන ඔයගොල්ලන්ට කියන්න. මේ ලිෆ්ට් එක චයිනා මේක් එකක්. ඒ මේ ලිෆ්ට් එක හයි කරලා තියෙන්නේ මගේ රෙස්ටුරන්ට් එකේ කෑම ඉහළ පහළ ගෙනියන්න තමයි මේ ලිෆ්ට් එක හයි කරේ. මේකේ සේෆ්ටි ඩෝර් එකක් තියෙනවා. එතකොට මේ කැබින් එකේ ඩෝර් එකක් වෙනම තියෙනවා. කිලෝ 100ක් බර ඉහළ පහළ ගෙනියන්න පුළුවන්. මේක හරි ස්මූත් ලිෆ්ට් එකක්. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේ ඇත්තටම මේක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපිට ගෙනත් දෙන්න පුළුවන්. ලංකාවේ මේ වගේ රෙස්ටුරන්ට් වලට, එතකොට ස්ටෝර්ස් වලට, එතකොට හොස්පිටල් වලට සාමාන්‍යයෙන් අපිට පුළුවන් ඉම්පෝට් කරලා දෙන්න පොඩි පැසෙන්ජර් ලිෆ්ට්. සාමාන්‍යයෙන් ගෙදරකට අවශ්‍ය නම් තියෙනවා නම් බඩු උඩට ගෙනියන්න, නැත්නම් පැසෙන්ජර්ස්ලා සාමාන්‍ය දෙතුන් දෙනෙක් හතර දෙනෙකුට වගේ පහ දෙනෙකුට වගේ ප්‍රමාණයක් උඩ පහළ යන්න තට්ටු දෙක තුනකට වගේ ඒ වගේ පොඩි ලිෆ්ට් අපිට ඉම්පෝට් කරලා දෙන්න පුළුවන්. ඉතින් එහාට ගියාම ස්ටෝර්ස් වලට අවශ්‍ය ලොකු බර ප්‍රමාණයක් ඉහළ පහළ ගෙනියන්න ඕන නම් ගොඩක් වෙලාවට තට්ටු දෙකක් තුනක් හතරක් කිසි ප්‍රශ්නයක් නෑ. අපිට ඒ අවශ්‍යතාවය අනුව අපිට ඒක ගෙනත් දෙන්න පුළුවන්. එතකොට මගේ ආයතනය ඇවිල්ලා මං නම දාලා තියෙන ලුමෝටෙක් එලිවේටර්ස් කියලා. එතකොට ඒ අපිට අපි ගාව තියෙන ලිෆ්ට් වර්ග, කුඩා ප්‍රමාණයේ ලිෆ්ට් වර්ග මොනවද කියන එක ඔයගොල්ලන්ට වීඩියෝස් ටික මම දාලා තියෙන්නේ ලුමෝටෙක් එලිවේටර්ස් කියන Facebook page එකේ. තාම මට වෙබ්සයිට් එකක් මම හදලා නෑ. නමුත් මගේ WhatsApp අංකය 077 33 60 329. ඒ WhatsApp අංකය හරහා ඔයගොල්ලන්ට මාව කොන්ටැක්ට් කරන්න පුළුවන්. මගේ පේජ් එක හරහා ගිහිල්ලා මට මැසේජ් කරන්න. එතකොට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේක මම හයි කරලා තියෙන තට්ටු දෙකකට මගේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එක පල්ලෙහා මේක දෙවෙනි තට්ටුව මගේ මේ රෙස්ටුරන්ට් එකේ දෙවෙනි තට්ටුවට කෑම ඉහළ පහළ ගෙනියන්න තමයි මම ඇත්තටම අද කාලේ ඉතින් කෑම අරගෙන ස්ටෙයාර් කේස් එකකින් ඉහළට යනකොට පහළට යනකොට ඇත්තටම ලොකු වෙහසක් දරන්න වෙනවා. ඒ වගේ එකක් තියෙනවා නම් ඇත්තටම පහසුයි. ඒ පහසුකම නිසාම මේක වටිනවා. ඒක නිසා තමයි මම මේක මගේ රෙස්ටුරන්ට් එකට චීනෙන් ඉම්පෝට් කරලා හයි කරේ. එතකොට ඔයගොල්ලන්ට අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ වගේ පොඩි එලිවේටර් එකක්, මේකට ඩම් වේටර් ලිෆ්ට් කියලා කියන්නේ, ස්පෙෂලි රෙස්ටුරන්ට් වලට යන ඒවා. අනිත් ඒවා කාගෝ ලිෆ්ට්, විවිධාකාර වර්ගයේ කුඩා ප්‍රමාණයේ ලිෆ්ට් අපිට ගෙනත් දෙන්න පුළුවන්. එතකොට ඒවා මිල ගණන් සාකච්ඡා කරලා තමන්ගේ අවශ්‍යතාවය අනුව මට දැනුම් දුන්නා. මම ඒක බලලා කියන්න පුළුවන් අපිට මෙච්චර අනුව තට්ටු දෙකද තුනද ඒ වගේ අනුව ඒ ගණන් වෙනස් වෙනවා. එතකොට මේ වගේ ලිෆ්ට් එකක් අවශ්‍ය නම් මට දැනට කියන්න. තව මගේ තියෙන අනිත් වර්ගවල ලිෆ්ට් උනත් මට ගෙනත් දෙන්න පුළුවන්. එතකොට මේක ඇත්තටම මේක ලොකු ස්මූත් එකක් තියෙනවා. කැබින් එක ඇතුලේ වතුර වීදුරක්, වයින් ග්ලාස් එකක් තියලා වතුර විත් තියලා උඩ පහළ යවන්න පුළුවන්. උඩ පහළ ඒක ස්ටොප් වුණා කියලා ඒකට පෙල්ලෙන්නේ හානියක් නෑ. ඒ තරම් ස්මූත් මේක. මේක ඇත්තටම මේක 3 phase power connection එකක් තියෙන්නේ මගේ මෙතන 3 phase තියෙන හින්දා මම 3 phase motor එකක් දාලා තියෙන්නේ. එතකොට සිංගල් ෆේස් වුණත් අපිට ප්‍රශ්නයක් නෑ. ඒක ඉන්වර්ටර් එකක් දාලා අපිට ඒක සකස් කරලා දෙන්න පුළුවන්. එතකොට මේකේ තියෙනවා කන්ට්‍රෝල් බොක්ස් එකක්. කන්ට්‍රෝල් බොක්ස් එකක් තියෙනවා 3 phase traction motor එකකින් වැඩ කරන්නේ. කේබල් එකකින් ඉහළ පහළ යන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකය 077 33 60 329. ඒකට WhatsApp කරන්න. WhatsApp කරලා අවශ්‍යතාවය කියන්න. එතකොට අපි සාකච්ඡා කරලා අපිට ඒ අවශ්‍යතාවය අනුව ගෙනත් දෙන්න පුළුවන්. බොහොම ස්තුතියි..